Hello guys, මේක තමයි 23 වෙනි වීඩියෝ එක React Native mobile development video tutorial series එකේ. කලින් වීඩියෝ එකේදී මම කතා කරා styling සම්බන්ධ attributes කීපයක් ගැන. මම මේ වීඩියෝ එකේදීත් කතා කරන්නේ styling සම්බන්ධ attributes කීපයක් ගැන. මේ වීඩියෝ එක මේ playlist එකට අදාළ අවසාන වීඩියෝ එක. ඒ කියන්නේ React Native mobile development fundamentals ගැන කතා කරන අවසාන වීඩියෝ එක තමයි මේක. මෙතනින් පස්සේ මම අලුතෙන් ස්ටාර්ට් කරනවා වීඩියෝ ටියුටෝරියල් සීරීස් එකක්. අපි බලමු කොහොමද ඒකෙදි ඇත්තටම ඇප්ලිකේෂන් එකක් ක්‍රියේට් කරන්න කියලා React Native හරහා. හරි, මම දැන් හදාගෙන තියෙනවා view එකක් මගේ application component එකේ. මම ඒකට style එකක් දීලා තියෙනවා flex එක එකයි, background color එක white. එතකොට අපි දන්නවා දැන් flex එක එකයි කියන්නේ. ඉතින් කියන්නේ default flex direction එක තියෙන්නේ top to bottom. එහෙනම් top to bottom screen එක දිගේ percentage එක එකක් ගන්නවා මේ අපි හදාන තියෙන view එක. percentage එක එකයි කියන්නේ සම්පූර්ණ screen එක පුරාවටම මේ view එක අපිට බලා ගන්න පුළුවන්. හරි. එතකොට මම මෙහෙම දෙයක් කරන්නම් මුලින්ම. අපි දැන් බැලුවොත් මම මේ ලියාගෙන තියෙන code එක. අපිට දැන් පුළුවන් මේක පොඩ්ඩක් analyze කරන්න මොකද්ද මේ කරලා තියෙන්නේ කියලා. මම මේ curly bracket එකට අදාළ code එක අයින් කරන්නම්. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපි curly bracket එකක් use කරන්නේ JSX ඇතුලේ JavaScript ලියන්න ඕන වුණාම තමයි අපි සාමාන්‍යයෙන් curly bracket එකක් මේ විදිහට use කරන්නේ. එහෙනම් ඇයි අපි තව curly bracket එකක් use කරන්නේ අපේ style එක ලියන්න? මම ඒක මෙහෙම පෙන්නන්නම්. එතකොට මේ විදිහට බැලුවෙන් පස්සේ දැන් ඔයාලට හිතෙන්න ඕන මොකද්ද මම මේ පළවෙනි curly bracket එකට පාස් කරලා තියෙන්නේ කියලා. මේක ඇත්තටම ගත්තොත් object එකක්. එතකොට මම කියා දුන්නා object එකක් හදන විදිය TypeScript එහෙම නැත්නම් JavaScript වලදී අපි ඒකට use කරන්නේ curly bracket එක. එහෙනම් මම මේ පාස් කරන් තියෙන්නේ style object එක. එහෙනම් මේ style object එකට අදාළ attributes තමයි මම මේ define කරලා තියෙන්නේ. දැන් එතකොට idea එකක් එනවා ඇයි මම මේක මේ විදිහට කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ මට පුළුවන් අවශ්‍ය නම් මේ style object එක අපි මේකට කියනවා inline define කරනවා කියලා. මට අවශ්‍ය නම් පුළුවන් දැන් අපි හිතුවොත් අපේ style එකේ style attributes 10ක් විතර තිබ්බොත් මෙතන code එකේ සාමාන්‍යයෙන් ගත්තොත් අපහැදිලි වෙන්න පුළුවන්. code lines ගොඩක් ලිව්වට පස්සේ ඒකෙන්ද මට පුළුවන් මේ style object එක වෙනම separate object එකක් විදිහට හදන්න වෙන්නේ මේ විදිහට. මම ඒකට use කරන style sheet කියන class එක මම මුලින්ම හදා ගන්නම් style sheet object එකක් මේ විදිහට. අපි හිතමු sty. මම හදන්නම් variable එකක් const sty equal style sheet. style sheet කියන class එක අපි use කර ගමන් අපිට මෙතනින් බලන්න පුළුවන් import වෙලා තියෙනවා මේ class එක React Native module එකට අදාළව. ඊට පස්සේ මට පුළුවන් කියන්න create. ඊට පස්සේ මට පුළුවන් මේක ඇතුළේදී හදන්න style sheet object එකක් මේ විදිහට. මේ style sheet object එක ඇතුලේ මට පුළුවන් style object create කරන්න. ඉතින් මට හදන්න අවශ්‍ය මේ view එකට style object එකක්. අපි හිතමු මට මේ style object එකට මම දෙන්නම් නමක්. අපි හිතමු container කියලා. ඊට පස්සේ මම කියන්නම් container colon. ඊට පස්සේ මට style object එක මේ විදිහට define කරන්න පුළුවන්. මම එතකොට කියන්නම් මේ ටිකම flex එකකයි. ඊට පස්සේ background color එක white. හරි. එතකොට මම මේ define කරන් තියෙන්නේ style object එකක්. ඒ style object එක හදලා තියෙන්නේ style sheet object එකක් ඇතුලේ. ඊට පස්සේ මට පුළුවන් මේ දැන් මේ style object එකේ නම container. style sheet object එකේ නම sty. එහෙනම් sty සහ container කියන නම් දෙක use කරලා මට පුළුවන් මෙන්න මේ විදිහට කියන්න. මම දැන් මේක අයින් කරගන්නම්. මට පුළුවන් කියන්න sty කියන object එකට අදාළ container කියන style එක මට apply කරලා දෙන්න කියලා මම කියනවා view එකට. මම මේක red කරන්නම්. එතකොට අපිට change එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක save කරන්නම්. දැන් අපිට බලා ගන්න පුළුවන් මම මෙතන define කරපු style object එක මෙතන use කරලා තියෙනවා. එතකොට අපිට මේ system එකට කියන්න පුළුවන් එතනම CSS වල නම් අපි මේ විදිහට ඒකට කියන්නේ internal style එකක් කියලා.
ලයින් එක ඇතුළේ අපි හදනකොට අපි කියනවා ලයින් කියලා. ෆයිල් එක ඇතුළේ අපි හදනකොට කියනවා ඉන්ටර්නල් කියලා. අවශ්‍ය නම් මට මේක වෙනම ෆයිල් එක හදාගන්න පුළුවන්. එතකොට අපි කියනවා එක්ස්ටර්නල් කියලා. මම ඒක ඉස්සරහදී පෙන්නන්නම්. ඩිෆරන්ට් ෆයිල් යූස් කරන අවස්ථාවකදී. හරි, එතකොට මේක තමයි මට කියා දෙන්න අවශ්‍ය වුණ පළවෙනි පොයින්ට් එක. හරි, මම දැන් යනවා ඊළඟ පොයින්ට් එකට. මම මේකේ කලර් එක white කරගන්නම්. මම හදනවා views දෙකක්. පළවෙනි view එක තමයි ස්ටයිල් එකක් දෙන්න. මම දැන් inline use කරන්නම් දැනට. අපි හිතමු width එක 100යි height එක 100යි. ඊට පස්සේ මම කලර් එකක් දෙන්නම් මේකට. background color blue වගේ කලර් එකක් මම දෙනවා. එතකොට 100ක් දිග 100ක් උස මේ විදිය කොටුවක් හැදිලා තියෙනවා. මම තවත් view එකක් create කරන්න මේ විදියම මම ඒකට කලර් එක දෙන්නම්. අපි හිතමු green කියලා. එතකොට අපි දන්නවා flex direction එක default තියෙන්නේ top to bottom. එහෙනම් මේ green box එක හැදෙන්න ඕන මෙන්න මේ පහලින්. මම මේක save කරාට පස්සේ මම මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් හිතන්න මට අවශ්‍ය වෙනවා මේ green box එක ගේන්න blue box එක උඩින්. එහෙම නැත්නම් මට අවශ්‍ය වෙනවා view එකකට උඩින් තවත් view එකක් create කරන්න. අපේ design වලදී එහෙම අවශ්‍යතාවයන් requirement එන්න පුළුවන්. එතකොට අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මට green එක ගේන්න ඕන නම් blue box එකට උඩින් මට කියන්න පුළුවන් green box එකට අදාළ style එකේදී මෙන්න මෙහෙම. මම මෙතනින් line එක break කරගන්නම්. මම කියනවා position එක absolute කරන්න කියලා. position එක absolute කරාට පස්සේ දැනට position එක define වෙන්නේ හදලා තියෙන component වලට relative විදියට. ඒ කියන්නේ blue box එක හැදුනට පස්සේ එතන ඉඳන් තමයි green box එක හැදෙන්න පටන් ගන්නෙ default අවස්ථාවේදී. දැන් මම කියලා තියෙනවා position එක absolute කියලා. මම position එක absolute කිව්වට පස්සේ දැන් box එක create වෙන්නේ අනිත් child component වලට සාපේක්ෂව නෙමෙයි. ඒ කියන්නේ ඒක child component වලට relative වෙන්නේ නැහැ. අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. මම මේක save කරන්නම්. එතකොට green box එක දැන් ගිහිල්ලා තිනවා blue box එක උඩින්. ඒ කියන්නේ green box එකට දැන් blue box එක තියෙන position එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකට relative නැහැ. ඒකින්ද blue box එක හැදෙන්නේ green box එක හැදෙන්නේ blue box එක ignore කරලා. හිතන්න මම මේකට දුන්නොත් margin එකක් green box එකට මම margin එකක් දෙනවා 20ක. margin එකක් දුන්නාට පස්සේ අපිට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. එතකොට දැන් green box එක සහ blue box එක අතර relation එකක් නැහැ. ඒ හින්දා තමයි අපිට මේ විදියට පේන්නේ. හරි, ඒක තමයි එතකොට මම කියා දෙන්න අවශ්‍ය වුණ දෙවෙනි පොයින්ට් එක. අපි යන් ඊළඟ පොයින්ට් එකට. ඊළඟ පොයින්ට් එකේදී මම කියා දෙන්නේ සාමාන්‍යයෙන් අපි ස්ටයිලින් වලදී අපිට අවශ්‍යම වෙන දෙයක් සාමාන්‍යයෙන් අපේ ඇප්ලිකේෂන්ස් හදද්දී rich look එකක් ගන්න අවශ්‍ය වෙන attribute එකක් කියා දෙන්න යන්නේ. ඒක තමයි elevation කියන attribute එක. මම කියනවා elevation එකක් කියලා. බලන්න elevation එකක් කිව්ව ගමන් මොකද්ද වෙන්නේ කියලා. output එක අපිට ටිකක් බලා ගන්න අමාරුයි කලින් output එකට වඩා. මම මේක ටිකක් වැඩි කරන්න. හරි, දැන් නිකන් අපිට බලා ගන්න පුළුවන් මේ green box එකේ border එකකින් නිකන් shadow එකක් වගේ හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් මේ box එක elevate වෙලා තියෙනවා. elevate වෙලා කියන්නේ ටිකක් ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ. ඒ ඉස්සරහට ආපු හින්දා තමයි අපිට shadow එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒක මේ වීඩියෝ එකකින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වේද කියලා මට එහෙම ෂුවර් එකක් නැහැ. මොකද වීඩියෝ quality එක සම්බන්ධයෙන් ඒ වුණාට ඔයගලන්ට රියල් ටයිම් මේක බලා ගන්න පුළුවන්. ඔයගලන්ගේ device එකේ ඔයගලන් මේක run කරාට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මේ blue box එකයි green box එකයි අතර දැන් පොඩි shadow එකක් පේනවා. මම මේ elevation එක අයින් කරගන්නම්. එතකොට ඒක බලා ගන්න පුළුවන්. දැන් බලන්න පුළුවන් මේ shadow එක අයින් වෙලා ගියා. හරි, එතකොට elevation කියන එකත් අපිට use කරන්න පුළුවන් සාමාන්‍යයෙන් look and feel එක ටිකක් හොඳ UI design එකකට යද්දී අපි ඉස්සරහදී මේවා පාවිච්චි කරනවා. ඒක තමයි එතකොට ඊළඟ පොයින්ට් එක මට කියා දෙන්න අවශ්‍ය වුණා. හරි, ඊළඟ පොයින්ට් එකේදී මම මෙන්න මේ දෙයක් කියා දෙන්නම්. border radius කියලා තියෙනවා attribute එකක්. ඒකෙන් අපිට පුළුවන් මේ view එකට අදාළ board එකට curve එකක් දෙන්න. ඒක මම ඉස්සරහදී ඒක මම කියා දීලා තියෙනවා කලින් වීඩියෝ වලදී. මම ඒකට දෙන්න 20ක් කියලා. එතකොට දැන් මේකට හම්බෙලා තියෙනවා මේ box එකට අදාළ edges වලට curve එකක් හම්බෙලා තියෙනවා.
මගේ පොයින්ට් එක තමයි මම ඊට පස්සේ දෙනවා මේකට බෝඩර් ස්ටයිල් කියන එක. බෝඩර් ස්ටයිල් එකේදී මට පුළුවන් කියන්න අපි හිතමු අපිට අවශ්‍ය නම් ඩොට්ස් විදියට බෝඩර් එකක් ක්‍රියේට් කරගන්න මට පුළුවන් මෙන්න මේ බෝඩර් ස්ටයිල් එක යූස් කරන්න. මම මේකට දෙන්නම් ඩොට් කියන ස්ටයිල් එක. ඊට පස්සේ මේක මට මෙහෙම කරාට විසිබල් වෙන එකක් නැහැ. මොකද මම මේකට තාම බෝඩර් එකක් සිට් කරලා නැහැ. බෝඩර් එකට සයිස් එකක් දීලා නැහැ. ඒකින්ද මම ඒක මුලින් දෙන්නම් බෝඩර් width එකෙන් තමයි බෝඩර් එකට දාලා thickness එක ඩිෆයින් කරන්නේ. මම දෙන්නම් 5ක thickness එකක්. ඊට පස්සේ බෝඩර් කලර් එකකුත් මම දෙන්නම්. අපි හිතමු රෙඩ් වගේ. හරි. එතකොට දැන් බලා ගන්න පුළුවන් රතු පාට බෝඩ් එකක් ලැබිලා තියෙනවා. ඒකේ බෝඩ් එකේ සයිස් එක 5යි, පික්සල් 5යි. ඊට පස්සේ බෝඩ් එකේ ඩොට් විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක ඩෑෂ් කරපු ගමන් අපිට බලා ගන්න පුළුවන් ඉරි විදියට බෝඩ් එකක්. එතකොට දැන් තියෙන්නේ ඩොට් නෙමෙයි, දැන් තියෙන්නේ ඉරි විදියට තමයි ඒක තියෙන්නේ. මට බෝඩර් width එක චේන්ජ් කරගන්න පුළුවන් මෙතනින් 10ක් දුන්න ගමන්. එතකොට thickness එක වැඩි වෙනවා. තව අඩු කරාට පස්සේ thickness එක අඩුවට තමයි පේන්නේ. හරි. එතකොට මේ attributes ඇත්තටම වැදගත් වෙනවා අපි ඉස්සරහ ඩිසයින් වලට යද්දී. සහ තවත් attributes ගොඩක් තියෙනවා ස්ටයිලින් වලදී. ඒවා අපි ඉස්සරහ ඩෙවලොප්මන්ට් වලදී බලමු. ඩෙවලොප්මන්ට් අතර වාරයේදී. දැනට එතකොට මගේ මේ වීඩියෝ සීරීස් එක මම මෙතනින් නවත්තනවා. ෆන්ඩමෙන්ටල් කියා දුන්න සීරීස් එක. තවත් බේසික් දේවල් සහ තවත් මේ විදිහ ඇඩ්වාන්ස් මීට වඩා ඇඩ්වාන්ස් දේවල් අපි ඉස්සරහා සීරීස් එකේදී කතා කරමු. ඇප්ලිකේෂන් එකක් ක්‍රියේට් කරන අතර වාරයේදී.